හායි යාළුවනේ. ඉතින් මගේ channel එකට ආපහු ඔයාලව සාදරයෙන් පිළිගන්නවා. මල්වාන කරාබුගස් හන්දිය ගැන කරපු තුන්වෙනි වීඩියෝ එකෙන් තමයි අද ඔයාලව හම්බ වෙන්නේ මම. ඉතින් මං හිතනවා කලින් වීඩියෝස් දෙකම ඔයාලට ගොඩාක් වැදගත් වෙන්න ඇති කියලා. ඒ වගේම මේ පාරත් ඔයාලට මොන හරි ප්‍රශ්න තියෙනවා නම් මේ වීඩියෝ එකෙන් අහන්න පුළුවන්. ඉතින් මං තුන්වෙනියට ගියා ෆැබ්‍රිකා කියන shop එකට. ඉතින් මේ තමයි ඒ ෂොප් එක. ඒකෙත් හුඟක් රෙදි වර්ග තියෙනවා. ඔයාලට පුළුවන් මං එයාලගේ contact number එකක් දාලා තියෙනවා වීඩියෝ එකේ කලින් වීඩියෝස් වලත් දාලා තියෙනවා. ඉතින් එයාලා ළඟත් විස්කෝස් ලිනන් රෙදි වර්ග තියෙනවා සහ එකම ප්‍රයිස් එක මං කලින් වීඩියෝස් වල සඳහන් කරපු ප්‍රයිස් එකම තමයි එයාලත් කිව්වේ. ඒ වගේම වැලෙන්ටිනා වර්ගය කියන්නේ පාටි ව්‍යාස් වලට පාවිච්චි කරන වැලන්ටිනා වර්ගත් ලස්සන ඒවා තිබ්බා. ඉතින් මේ වගේ ලස්සන ලේස් වර්ග තිබ්බා. එයාලගෙත් ලොකු ලේස් කලෙක්ෂන් එකක් තියෙනවා. හරිම ලස්සනයි. මට මේ ලේස් වලට ආස හිතුණා. ඉතින් ප්‍රයිස් එක 17,500 අතර කියලා තමයි එයාලා මට කිව්වේ. මට හරියටම ප්‍රයිස් එක මතක නැති හින්දා මම 17,500 අතර කිව්වේ. ඉතින් ඔයාලට පුළුවන් එයාලට කෝල් එකක් දීලා ප්‍රයිසස් අහගන්න සහ ගිහිල්ලා බලන්නත් පුළුවන්. ඉතින් එයාලගේ ෂොප් එකට ගියාට පස්සේ ඉතින් මම දැන් යන්නේ ඇක්සසරි ෂොප් එකක් පෙන්වන්න. මොකද මගේ කලින් වීඩියෝ එකේ ඉස්සරින්ම කරපු මල්වාන ගැන පළවෙනියටම කරපු වීඩියෝ එකේ මම ඇක්සසරීස් ගැන මුකුත් කිව්වේ නැහැ. හැබැයි හුඟක් අය ඇක්සසරීස් ෂොප් එකක් ගැන සහ ඒව ගන්න පුළුවන් මොනවද කියලා විස්තර අහලා තිබුණා. ඉතින් මං හිතුවා මේ පාර අනිවාර්යයෙන්ම ඇක්සසරි ෂොප් එක ගැන පෙන්වන්න ඕනි කියලා ඔයාලට. My Choice කියන ඇක්සසරි ෂොප් HR Choice කියන ඇක්සසරි ෂොප් එක මේ තියෙන්නේ. ඉතින් මෙයාලාගේ ළඟ හැම ඇක්සසරි එකක්ම තියෙනවා ඔයගලන්ට මහන්න අවශ්‍ය. නූල් තියෙනවා, zippers තියෙනවා, ඉලාස්ටික් වර්ග තියෙනවා, ඊට පස්සේ ගෙතුම් වලට අවශ්‍ය දේවල් තියෙනවා. ගොතන එක්කෙනෙක් නම් ඔයාට ඒවට ඇක්සසරිස් හැමදේම තියෙනවා. බෑග්ස් හදනවා නම් බෑග්ස් හදන්න අවශ්‍ය දේවල් මෙතන මම දැක්කා තියෙනවා. ඒ වගේම සිසර්ස් තියෙනවා. එතකොට සාරි වර්ක් කරන ඒවා තියෙනවා. හැම එකක්ම තියෙනවා. ඔයාලට අනිවාර්යයෙන්ම මල්වානට ආවොත් මෙයාලගේ ෂොප් එකට එන්න. මල්වාන හන්දියෙන් වමට හැරිලා චුට්ටක් එනකොට තමයි මෙයාලගේ ෂොප් එක තියෙන්නේ. ඉතින් මම හුඟක් වෙලාවට ඇක්සසරීස් ගන්නවා මේගොල්ලන්ගේ ෂොප් එකෙන්. ඉතින් ඔයාලටත් පුළුවන් ගිහිල්ලා ගන්න. ඒ වගේම තව තැන් දෙක තුනකුත් තියෙනවා ඇක්සසරීස් ගන්න. ඉතින් මං හිතනවා පළවෙනි සහ දෙවෙනි වීඩියෝ එකත් එක්කම තුන්වෙනි වීඩියෝ එකත් ඔයාලට වැදගත් වෙන්න ඇති කියලා. මොන හරි දෙයක් දැනගන්න තියෙනවා නම් ඔයාලට පුළුවන් වීඩියෝ එකේ කමෙන්ට් එකක් දාන්න. කමෙන්ට් එකක් දාන්න. එතකොට මම ඔයගලන්ට රිප්ලයි එකක් දෙන්නම් අනිවාර්යයෙන්ම. ඒ වගේම ඉල්ලා හිටිනවා ඔයගලන් තාම subscribe කරලා නැත්නම් මගේ channel එකට subscribe කරන්න. ඒ වගේම වීඩියෝස් වල like කරන්න. ඔයාලගේ යාළුවන්ට දැනගන්න මේ වීඩියෝස් share කරන්න කියලා ඉල්ලා ඉන්නවා. ඉතින් හුඟක් ස්තුතියි මගේ channel එකත් එක්ක සම්බන්ධ වෙලා ඉන්නවට. ඉතින් අපි ආපහු අලුත් වීඩියෝ එකකින් හම්බ වෙනකන් ගිහලා එන්නම්. bye.